ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාලගේ green card එකට apply කරන්න ඕනි ෆොටෝ එක හරිම විදිහට හදාගන්න. welcome to Avia Tech. ඔයාලටත් මේක තුල ඉන්නේ Avia Tech එකෙන් ගෙන තවත් අලුත්ම වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ දවස්වල හැමදෙනෙක් ඔයගේ කතා වෙන මාතෘකාවක් තමයි මේ green card application එක කියන්නේ. ඉතින් ගොඩක් අය try කරනවා. අපි අද කතා කරන්න යන්නේ මේ green card එක apply කරන්න අපිට ඕන වෙනවා ෆොටෝ එකක්. ඉතින් අපි කතා කරන්න යන්නේ කොහොමද මේ ෆොටෝ එක හරියටම හදාගන්නේ කියලා. අපි මුලින්ම බලමු මේ ෆොටෝ එකේ මෙයාලා මොනවද ඉල්ලලා තියෙන නිර්ණායක කියලා. ඊට පස්සේ බලමු ලේසියෙන්ම කොහොමද ඔයාලටත් ඔයාගේ ෆොටෝ එක ෆෝන් එක යූස් කරලාම කොහොමද හදාගන්නේ කියලා. මෙතන මෙයාලා දීලා තියෙනවා passport photos කියලා ෆොටෝ ටිප්ස් ටිකක් දීලා තියෙනවා. මෙන්න මේ ටිප්ස් වලට අඩංගු වෙන්න ඕනේ ඔයාගේ ෆොටෝ එක. මුලින්ම මෙයාලා කියන submit one color photo taken in last 6 months කියලා කියන්නේ ඔයාගේ ෆොටෝ එක අනිවාර්යයෙන්ම one color photo එකක් වෙන්න ඕනේ මාස 6කට කියන්නේ ඔයා මාස 6ක් ඇතුළත ගත්ත ෆොටෝ එකක් වෙන්න ඕනේ මේක. එතකොට use a clear image of your face, do not use filters commonly used on social media. ඒ කියන්නේ සමහර අය ඔයාලට පේනවාද මෙන්න මේ හරියේ ෆිල්ටර් එකක් යූස් කරලා තියෙනවා. ඉතින් ඒ වගේ එහෙම ෆිල්ටර්ස් යූස් කරලා නැති වගේ මූණ හොඳට පේන ඇස් හොඳට ඇරලා තියෙන ෆොටෝ එකක් ගන්න කියලා කියනවා. ඒ වගේම take off your eyeglasses for your photo. ඒ කියන්නේ ඔයා glass දාන කෙනෙක් නම් ඒ glass අයින් කරලා ෆොටෝ එක ගන්න ඕනේ. මම පල්ලෙහා වීඩියෝ එක ඉස්සරහට යනකොට ඒකේ examples එක පෙන්නන්න. Use a white background without shadows, textures or lines. මේ කියන්නේ ඔයා මේ ෆොටෝ එක අනිවාර්යයෙන්ම ගන්න ඕනේ සුදු පාට බිත්තියක් තියෙන තැනක හෝ එහෙම නැත්නම් සුදු රෙද්දක් ඔයාලට පුළුවන් ඉල්ලලා හරි මොකක් කොහම හරි හෝල්ඩ් කරලා මේ ෆොටෝ එක ගන්න. තව කියනවා මේක අඟල් දෙකේ සයිස් එකට එන්න ඕනි කියලා. අපි ඉන් ඩීටේල් ඉක්මනින් කතා කරමු කොහොම මොනවද මේ යාලාගේ ඉල්ලලා තියෙන නිර්ණායක මොනවද කියලා. මෙතන තියෙනවා ඔයාලට ගන්න පුළුවන් හරි ෆොටෝ එකක් අනිවාර්යයෙන්ම සෙල්ෆියක් නොවින්න ඕනි. ග්ලාසස් කියන මාතෘකාව යටතේ මෙයාලා කියනවා ඔයාලා මේ ඔයා ග්ලාස් යූස් කරන කෙනෙක් නම් ග්ලාසස් නැතුව තමයි මේ ෆොටෝ එක ගන්න ඕනි කියලා. size and positions වල මෙයාලා අනිවාර්යයෙන්ම කියනවා මේක pixels 600 වෙන්න ඕනේ. එහෙම නැත්නම් අඟල් දෙකේ size වෙන්න ඕනේ. සහ ඒ වගේම PNG එකක් වෙන්න බෑ. මේක අනිවාර්යයෙන්ම JPG කියන ෆයිල් ෆෝමැට් එකෙන් වෙන්න ඕනේ. ඒ වගේම තමයි කිලෝබයිට් 240ට වැඩි නොවෙන්නත් ඕනේ. සහ කිලෝබයිට් 54ට වඩා අඩු නොවෙන්නත් ඕනේ. රෙසලූෂන් එක ගියපුවාම මේකේ අර ඩොට් විදිහට එන්න තියෙන හයි ක්වොලිටි එකෙන් ෆොටෝ එක ගන්න ඕනේ. ඒ වගේම ඩිජිටල් රෙසලූෂන් කියන්නේ මේක ඔයාලා සමහරුන්ට හිතෙන්න පුළුවන් වෙන තැනක අරගෙන ෆොටෝෂොප් දාලා එඩිට් කරලා වයිට් බෑග්ග්‍රවුන්ඩ් එකක් දාලා ගන්න කියලා. මෙයාලා මේ කියන්නේ එහෙම නොවිච්ච ඔරිජිනල්ම ෆොටෝ එකක් ඕනේ කියලා. ඒ කියන්නේ ඔයාලා ෆොටෝෂොප් දාලා වගේ මේ ෆොටෝ එක හදන්න යන්න එපා. පෝස්ට් ඇන්ඩ් එක්ස්ප්‍රෙෂන් වලදී මේ කියන්නේත් ඔයාලා කියන්නේ කටිං සහ මෙතන යට තියෙනවා ඇස් වලින් එක ඇක්ෂන්ස් දාන්න නැතුව මේ තියෙන මේ විදිහට එකක්වත් නැති වෙන්න ඔයාලා ඩිරෙක්ට් කෙලින් බලාගෙන ඔයාලා කැමරා දිහා බලාගෙන ඇස් දෙක හොඳට ඇරලා තියෙන කෙලින් ෆොටෝ එකක් ගන්න කියලා කියනවා. එතකොට මෙතන දැන් කියලා තියෙනවා හැට් සහ හෙයාස් වල මුස්ලිම් කෙනෙක්ට නම් තමයි මේක ගොඩක් ඉෂුව එකක් වෙනවා නම් වෙන්නේ. එයාලගේ අර ඇඳුමක් අඳින කට්ටිය ඉන්නවා. මෙන්න මේක බුර්කාවද මොකක්ද දන්නේ නැහැ. මෙන්න මේක අඳින අයට පුළුවන් මෙයාලගේ ෆුල් ෆේස් එක. දැන් මෙන්න මේක මේ ඇඳුම ඇඳත් මෙයා මේක වැලිඩ් එකක් විදිහට අරන් තියෙනවා. මෙන්න මේ වගේ නැතුව ෆේස් එක වැහෙන්නේ නැතුව ෆුල් ෆේස් එක ඇරලා තියෙන විදිහට. සහ පොඩි ළමයෙක්ගේ ගන්නවා නම් එයාගේ කටට දැන් මේ ෆොටෝ එක වලට බලා ගන්න පුළුවන් සුප්පුවක් වගේ එකක් දාලා තියෙනවා. ළමයාගේ කටට සුප්පුවක් එහෙම මොකුත් නැතුව එයාවත් වයිට් බෑග්ග්‍රවුන්ඩ් එක කෙලින් තියෙන ෆොටෝ එකක් ගන්න. ඒක තමයි මෙයාලා වැලිඩ් කියලා කියන්නේ. මේකේ හරි ෆොටෝස් ටිකක් මම පෙන්නන්නම් වීඩියෝ එක ඉස්සරහට යනකොට. එතකොට බෑග්ග්‍රවුන්ඩ් එක මෙතන කියලා තියෙනවා වයිට් බෑග්ග්‍රවුන්ඩ් එකක් ගන්න කියලා. මෙන්න චයිල්ඩ් කෙනෙක්ගේ ගන්නකොට අර මොකුත් මෙයාගේ කට මේ ළමයාගේ මොකුත් තියලා නැහැ. පොඩි ඇන්ගල් එකක් වෙලා තියෙනකොට ඒක ලොකු ඉෂුව එකක් විදිහට මෙයාලා ගන්නෙ නැහැ. මේ ළමයාගේ බලාගත්ත එක වලට හෙයා එක කිසිම පිළිවෙලක් නැහැ. ඒ නිසා මේකත් වැලිඩ් නැති විදිහට තමයි මෙයාලා ගන්න. එතකොට මෙන්න මේ ළමයාගේ පොඩ්ඩක් මේ ළමයා අඬන්න වගේ ඉන්නවා. නමුත් මේකත් ඕකේ එකක් විතර ගන්නවා. අපි තව එකක් බලමු. හැබැයි මෙන්න මේ ෆොටෝ එක මේ ෆොටෝ එකේ ගොඩක් විකෘතිතාවයක් වගේ මේ ළමයා දිව දාගෙන වගේ එහෙම ඉන්නවා. හැබැයි ඒක ගන්නෙ නැහැ. ඉතින් ඔයාලට මෙතන සාම්පල්ස් තියෙනවා. මෙන්න මේ වගේ ඒවා ඇසෙප්ට් කරනවා කියලා. ඉතින් පොඩි කෙනෙක් ගිනන් ගන්නේ ඔයාලට මෙන්න මේ පික්චර්ස් ටික බලලා ඔයාලගේ බබාගේ ඒ විදිහට ගන්න පුළුවන්. එතකොට මේ දේවල් ටික තමයි නිර්ණායක දේවල් ටික. ඔයාලට පුළුවන් සුදු පාට ෆොටෝ එකක් අරගෙන සුදු පාට බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙන තැනක ෆොටෝ එකක් අරගෙන ඔයාලගේ ෆොටෝ එක
හරි කොලිටියට හදාගන්න. ඉතින් ඔයාලට දැන් පේනවා ඇති මේ තියෙන්නේ මම ෆෝන් එකෙන් කැප්චර් කරලා WhatsApp එකට දාලා WhatsApp එකෙන් ඩවුන්ලෝඩ් කරගත්ත ෆොටෝ එකක්. මේ විදිහට කීපාර් try කරත් මේක ගන්නෙ නැහැ. මෙයා එක එක errors දෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයා ගන්න ෆොටෝ එක Google Drive එකට ඔයාලා ෆෝන් එකකින් නම් ගන්න. ඔයාලගේ Drive එකට දාලා Drive එකෙන් ඩවුන්ලෝඩ් කරගෙන ඔරිජිනල් PC එකට අරගෙන මේ විදිහට මේ සයිට් එකට දාලා බලන්න. එහෙම නැත්නම් ඔයාලට ඩිරෙක්ට් කේබල් එක හරහා කොහොම හරි වගේ PC එකට ඒ ගත්ත ඔරිජිනල් ෆොටෝ එක ගන්න පුළුවන් නම් ඔයාලට ඒ ෆොටෝ එක දාන්න පුළුවන්. මෙන්න මේ ෆොටෝ ටූල් එක කියන එකට ඇවිල්ලා මම කරනවා අපි දාලා බලමු. මම දැන් මේ ඩවුන්ලෝඩ් කරගත්ත ඉමේජ් එක මේ තියෙන්නේ මම ඒ ඩවුන්ලෝඩ් කරගත්ත ඉමේජ් එක මේක ඕපන් කරනවා. අන්න මේක මෙයා ක්‍රොප් කරලා මේක ඉෂුව එකක් නැති නිසා මෙයා මේක ක්‍රොප් කරලා මේ ෆොටෝ එක ගත්තා. අපි බලමු අර මම ඩවුන්ලෝඩ් කරගත්ත WhatsApp එකෙන් ඩවුන්ලෝඩ් කරගත්ත ඉමේජ් එකක් දාලා අන්න මේ ෆොටෝ එක දාපුවම මෙයා ඒක ඕකේ කරන්නේ නැහැ. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම පැද්දි ඔරිජිනල් ෆොටෝ එකක්ම ගන්න ඕනේ. මේ විදිහට මේ ෆොටෝ එක දාලා ඔයාලා දකින්න ඇති මේක මම දානකොට MB දෙකක් තිබුණා. මෙතනින් දැන් කිසි ඉෂුව එකක් නැති නිසා accept දෙනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ වින්ඩෝ එකක් කරනවා. ඔයාලට පුළුවන් මෙන්න මේ ෆොටෝ එක ඩවුන්ලෝඩ් කරගන්න. එතකොට ඔයාලා දකින්න ඇති මෙතනින් මේ ෆොටෝ එක ඩවුන්ලෝඩ් වුණා. ඒ වගේම ඔයාලා කලින් දකින්න ඇති මම ඩවුන්ලෝඩ් කරලා තිබ්බ කලින් ෆොටෝ එක මෙතන MB 2.1ක් තිබිලා තියෙනවා සහ මේක කිලෝබයිට් 160ක් වෙලා තියෙනවා. ඔයාලට මම කලින් කිව්වා මතක ඇති මේකට අපි යූස් කරන ෆොටෝ එක අනිවාර්යයෙන්ම MB කිලෝබයිට් 240ට වැඩි වෙන්නත් බෑ සහ කිලෝබයිට් 56ට අඩු වෙන්නත් බෑ කියලා. අපි දැන් මේ 2.1 MB තියෙන ඉමේජ් එක හැබැයි ආ කම්ප්‍රෙස් කරලා ක්‍රොප් කරලා අපිට කිලෝබයිට් 161ක ෆොටෝ එකක් අපිට දීලා තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාලගේ green card එකට apply කරන්න ඕනි ෆොටෝ එක හරිම විදිහට හදාගන්න. ඉතින් ඒකට Photoshop දැනුවත් මොකුත් ඕනේ වෙන්නේ නැහැ. මම හිතනවා මේ වීඩියෝෙන් ඔයාලා හැමෝම දැනගන්න ඇති කොහොමද green card එකට අපි use කරන ෆොටෝ එක හරියටම හදාගන්න කියලා. ඉතින් මේ වීඩියෝගෙන් ඔයාලට මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. මම ඒවට අනිවාර්යයෙන්ම reply කරනවා. ඒ වගේම මේ වීඩියෝ එක තවත් කෙනෙක්ට බලන්න හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන්ම share කරන්න. ඒ වගේම කියන්න ඕනේ ඔයාලා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේ වගේම ගේන ඊළඟ වීඩියෝත් ඔයාලා ළඟටම ගෙන්න ගන්න subscribe කරන්න. ඒ වගේම ඉක්මනින්ම අපි හරියටම green card application එකට කොහොමද apply කරන්න කියලා ඊළඟ වීඩියෝ එකක් ළඟදීම අරන් එනවා. ඉතින් අනිවාර්යයෙන්ම එකතු වෙලා ඉන්න අපි බලමු කොහොමද හරියටම apply කරන්න කියලා. එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී අනිවාර්යයෙන් හම්බෙමු.